ඔයාලට මං අද කියලා දෙන්නේ ගොඩක් කට්ටිය මැච් එක බලන්න මේ දවස්වල ඩයලොග් ටීවී නෑ හැමෝටම. ඒක හින්දා ෆෝන් එකෙන් කොහොමද ලේසියෙන්ම ඉක්මනටම මැච් එක බලන්න පුළුවන් ක්‍රමය තමයි මම මේ කියන්නේ. මැච් එක ලයිව් බලන්න. ඉස්සෙල්ලාම ඔයාලා යන්න ඔයාලගේ Android එකේ නම් Play Store එකට හරි Apple එකේ නම් App Store එකට හරි ගිහිල්ලා Proton VPN කියලා ටයිප් කරගන්න. ඊට පස්සේ Proton VPN එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. පුළුවන් නම් මේක සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න මගේ channel එක මට කරන ලොකු උදව්වක්. ඔයාලා Proton VPN එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඒක මේක තමයි VPN එක. ඒක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගන්න. මං මේ පෙන්නන VPN එකම ගන්න, වෙන ඒවා ගන්න එපා. ඊට පස්සේ ඒක ඕපන් කරාම ඔයාලට ඒකට මේ මුලින් ලොග් වෙන්න මේ ඔයාලගේ account details දීලා ලොග් වෙලා ඔයාලා ජපන් සර්වර් එකක් එනකන් මේකේ change server කියන බටන් එක ඔබන්න. ඒක මේ ටයිම් එකක් කවුන්ට් වුණොත් එහෙම ඒක ඩිස්කනෙක්ට් කරලා ආයෙ කනෙක්ට් කරලා චේන්ජ් සර්වර් ඔබාගෙන යද්දි අනිවාර්යෙන් ඔයාලට ජපන් සර්වර් එකක් මේ එනවා. කන්ට්‍රි මොනවත් සිලෙක්ට් කරන්න ඕනේ නෑ. කෙලින්ම ජපන් සර්වර් එකට කනෙක්ට් වුණ ගමන් මේ ඔයාලා යන්න ආයේ YouTube එකට. ඊට පස්සේ VPN එක කනෙක්ට් වුණාම YouTube එකට ගිහිල්ලා කෙලින්ම ටයිප් කරගන්න, සර්ච් කරගන්න ICC කියලා. ඊට පස්සේ අපි යනවා වගේ ICC එකට ගිහිල්ලා ලයිව් එක ඔබ්බුවාම මැච් එක ප්ලේ වෙනවා. හැබැයි ජපන් VPN එක විතරක්ම යූස් කරන්න, මේ වෙන කන්ට්‍රීස් වලට මේක බලන්න බැරි වෙයි. මේ බලන්න බෑ ඇත්තටම. මේ මැච් එක 100% සාර්ථකව බලන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා thanks කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you ගොල්ලනේ, සුපිරියට මැච් එක බලහල්ලා..